Guys, අද අපි කතා කරන්නේ Nissan X-Trail ගැන. දැන් ගොඩක් අය දන්නවා අපි ගාවට Nissan X-Trail gearbox repairs වලට ගොඩක් අය එනවා. ඉතින් මේකත් එක්ක අපි ගොඩක් කාර්යබහුල වෙලා ඉන්නේ. ඉතින් Nissan X-Trail ගැන අපි ගොඩක් දේවල් කතා කරලා තිනවා. අද අපි කතා කරන්න ලෑස්ති වෙලා ඉන්නේ Nissan X-Trail එකේ මේ එන common fault එක මොකද්ද කියලා. ගොඩක් අය කියනවා මේකේ commonly company fault එකක් එනවා කියලා. ගොඩක් අය දන්නේ නැහැ මොකද්ද මේ ප්‍රශ්නේ කියලා. ඇත්තටම මේකේ ප්‍රශ්නේ තියෙන්නේ මේ Nissan X-Trail එක කියලා කියන්නේ ටිකක් ලොකු වාහනයක්. මේ gearbox එකට මේ vehicle එක දරා ගන්න බෑ. ඒක තමයි මේ ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. ඉතින් මේකෙදි ඉන්පුට් ෂාෆ්ට් එක ඩැමේජ් වෙන්න පුළුවන්, CVT oil pressure එක මදි, ඊට පස්සේ වෑල්ව් බොඩි එකේ ස්ප්‍රින්ග් ටෙන්ෂන් මදි. මෙන්න මේ වගේ ප්‍රශ්න නිසා තමයි ඇත්තටම මේ කම්පැනි එකෙන් ආපු ෆෝල්ට් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් කම්පැනි එකෙන් මේ වෙහිකල් එක එද්දිම තමයි මේ ප්‍රශ්නෙත් එක්ක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එතකොට කාලයක් එක්ක මේ වාහනේ ගියර් බොක්ස් එකේ රිපෙයාර් එකට යන්න වෙනවා. ගොඩක් අය කරන්නේ රිපෙයාර් එකට යන්නේ නැතුව ගියර් බොක්ස් එකක් රීප්ලේස් කරන්න. ඉතින් මෙතෙන්දි වෙන වැඩේ තමයි ඔයා ගියර් බොක්ස් එකක් රීප්ලේස් කරොත් එහෙම ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට රීප්ලේස් කරන්නේ පාවිච්චි කරපු ගියර් බොක්ස් එකක්. ඒ කියන්නේ රීකන්ඩිෂන් ගියර් බොක්ස් එකක්. මෙතෙන්දි සමහර විට ඔයා පාවිච්චි කරපු ගියර් බොක්ස් එකක් අරගත්තාම මේකෙත් පොඩි කාලයකදී මේ ප්‍රශ්නේ එන්න පුළුවන්. ඒක නිසා හොඳම දේ තමයි ඔයා ගියර් බොක්ස් එකක් රිපෙයාර් කරන එක. ඉතින් රිපෙයාර් කරාට පස්සේ ඔයා දන්නවා ගියර් බොක්ස් එක ඇතුලේ තියෙන ප්‍රශ්නේ. ඉතින් මේ ප්‍රශ්නේ ආයි ලොකු කාලයකට එන්නේ නැති වෙන්න. වගකීමක් එක්ක හයිබ්‍රිඩ් වන් අපි ඔයගොල්ලෝගේ ගියර් බොක්ස් එක රිපෙයාර් කරලා දෙනවා Nissan X-Trail එකේ. ඉතින් ඒක නිසා බල බල ඉන්න එපා. Nissan X-Trail එකේ ප්‍රශ්නයක් එනවා කියලා ඔයාට දැනෙනවා නම් මේ වෙද්දිත් ඔයාගේ Nissan X-Trail එකේ ගියර් බොක්ස් එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් උදේට වාහනේ D එකට දැම්මට පස්සේ හොඳට ඉස්සරහට ස්මූත් විදිහට යන්නේ නැත්තම් ට්‍රැෆික් එකක යද්දි ඔයාගේ වාහනේ ටිකක් පැන පැන යන ගතියක් තියෙනවා නම් මේ වගේ ප්‍රශ්න තියෙනවා නම් දැන් ඔයා ගියර් බොක්ස් එකේ ප්‍රශ්න රිපෙයාර් කරගන්න. ඉතින් රිපෙයාර් කරගන්න ලංකාවේ තියෙන හොඳම තැනක් තමයි හයිබ්‍රිඩ් වන් කියලා කියන්නේ. අපි ගාව ඉන්නවා සාමාන්‍යයෙන් ගියර් බොක්ස් සම්බන්ධ හොඳ එක්ස්පර්ට්ලා. ඔයාගේ මොන ප්‍රශ්නයක් තිබ්බත් අපි ඒක හරියටම විසඳලා දෙනවා. බල බල ඉන්න එපා. තියෙන නම්බර්ස් වලට දැන්ම කෝල් කරලා හයිබ්‍රිඩ් වන් අපි ගාවට ඇවිල්ලා ඔයාගේ Nissan X-Trail එකේ ප්‍රශ්නේ දැන්ම විසඳ ගන්න.